ඔයගොල්ලෝ අදත් එක්ක ඉන්නේ Sithija Academy සිංහල මුතාතිරියක් එක්ක. මම අද මේ වීඩියෝ එක කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ YouTube වීඩියෝ එකේ ලයික් ගන්න හංගන්න කියලා. කියන්නේ ලයික් ගන්න අනික් කට්ටියන්ට පේන්නේ නැති වෙන්න රිමූව් කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට අනික මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට ඔබ මගේ channel එක අලුත් කෙනෙක් නම් දැම්ම ගිහලා යට තියෙන subscribe button එක වල bell icon එක click කරගන්න. මම දාපු ගමන් ඔයගොල්ලෝ වීඩියෝ එකක් ඕන නම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලෝ YT ස්ටුඩියෝ කියන ඇප් එක ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් කරගෙන පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙන වීඩියෝ පොලිමම් දකින්න කියන ඔයගොල්ලෝ වීඩියෝ ටික තමයි දකින්න හම්බෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ට ඕනේ වීඩියෝ එක සෙට් කරගන්න එක. මම දැන් මෙතන ෆෝන් එකේ data ඉවර පුසු සල්ලි කැපෙන නවත්තමු කියන එක සෙට් කරගන්නවා. ඔයගොල්ලන්ට පේන තියෙන දැන් ලයික් 19ක් තියෙනවා මේ වීඩියෝ එකට. මම එහෙම ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙන පෙන් අයිකන් එක පේන තියෙන ඔයගොල්ලෝ ඒකත් ක්ලික් කරගන්න ඕනේ මෙහෙම. ටික් කරගත්ත පස්සේ තමයි ඔයගේ ඉන්ටර්විව් එකක් තමයි හම්බෙන්නේ. ඊට පස්සේ බේසික් ඉන්ෆෝ කියන එක තමයි අපි දැන් ඉන්නේ. ඔයගොල්ලෝ යන්න ඕනේ ඇඩ්වාන්ස්ඩ් සෙටින් කියන එකට. මම එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන තියෙනවා කමෙන්ට් කියන එකට පල්ලෙහෙන් allow comment user can view rating for this video කියලා. ඉතින් ඔයගොල්ලෝ මෙතන තියෙන ඒකේ නිබ කරලා තියෙන මම ඔයගොල්ලෝ ඒක ඩිසේබල් කරගන්න ඕනේ. ඒ විදිහට ඩිසේබල් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ ඔයගොල්ලන්ගේ එතනටම ගිහලා මෙතන save කියන එක දෙන්න ඕනේ. දුන්නාට පස්සේ ඔයගොල්ලන් දැන් ඔයගොල්ලෝ YouTube වීඩියෝ එකට ගිහිල්ලා ලයික් ගන්න බලන්න පුළුවන්. මම ඉදිරියට යනවා YouTube එකට. ඔයගොල්ලන් පේන තියෙනවා මම මෙතන වීඩියෝ ටික මම සෙලෙක්ට් කරගත්ත වීඩියෝ එක මෙතනින් ක්ලික් කරගන්නවා. මේ තියෙන මම සෙලෙක්ට් කරගත්ත වීඩියෝ එක. ඉතින් ඔයගොල්ලෝ මෙතන පේන තියෙනවා ලයික් විතරයි තියෙන්නේ ලයික් ගන්න හයිඩ් කරලා තියෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් එක පේන තියෙන NNA කියලා එක. ඉතින් ඒ විදිහට තමයි යාළුවනේ ඔයගා YouTube වීඩියෝ එකේ ලයික් ගන්න හයිඩ් කරගන්නේ. ඉතින් යාළුවනේ මම මේ කර වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න වීඩියෝ එකට කමෙන්ට් කරන්න ඔයගා උන්ට ෂෙයා කරන්න සුබ දවසක්.